Alright guys, so welcome back to my YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු course එකේ overview එක ගැන. ඉතින් මම ඉස්සල්ලා වීඩියෝ එකේදී කතා කරා මම මොනවද මේ course එකේ කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. And මේකෙන් අපි බලමු ඇත්තටම මේ course එකේ මම අර කතා කරන්න බලාපොරොත්තු වෙනවා කියලා කිව්ව ටිකේ අන්තර්ගතය කොහොමද තියෙන්නේ කියලා. Right. ඉතින් පළවෙනි මේකේදී ගත්තොත් එහෙම introduction to DevOps. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ මොකක්ද මේ DevOps කියන්නේ කියලා DevOps වලට යන්න කලින්, right? So ඒක තමයි අංක 1. එතකොට මේකදී අපි කතා කරනවා සම්පූර්ණම application release process එක කියන්නේ මොකක්ද? එතකොට ඒක ගැන පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම මෙතනින් ඉස්සරහට යනකොට. ඊට පස්සේ අපි කතා කරනවා මොකක්ද ඇත්තටම DevOps කියන්නේ කියලා. එතකොට DevOps වලට එක එක අර්ථකථන දෙන්න පුළුවන්. මම දැකලා තියෙන ලංකාවේ companies වල DevOps engineer කියන role එකේදී එක එක අර්ථකථන දීලා තියෙනවා. but අපි බලමු ඇත්තටම මොකක්ද මේ in the industrial level එකේදී DevOps කියන්නේ කියලා. right. ඊට පස්සේ අපි බලනවා මොකක්ද මේ DevOps role එකේ තියෙන responsibilities. එතකොට මොකක්ද මේ role එකෙන් වෙන්නේ ඇත්තටම ඒත් එක්කම මොනවද තියෙන limitations. ඒ කියන්නේ අපිට කරන්න ඕනේ දේවල් සහ කරන්න ඕනේ නැති දේවල් මොනවද කියලා අපි ඉස්සෙල්ලා අවබෝධ කරගන්න ඕනේ DevOps role එකට යන්න කලින්. ඊට පස්සේ SRE and DevOps කියන දෙකේ වෙනස අපි කතා කරමු. මොකක්ද SRE and DevOps කියන්නේ කියලා සහ ඒක සම්බන්ධ වෙන අවස්ථා මොනවද කියලා අපි කතා කරමු. ඊට පස්සේ අපි කතා කරමු අද ලෝකයේ අත්‍තරම ඇයි DevOps කියන දේ මෙච්චර trend වෙන්නේ කියලා. right. ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද zero level එකේ ඉඳන් hero level එකට යනකම් ඔයාට DevOps engineer කෙනෙක් වෙන්න කොහොමද අඩිතාලු දාගන්නේ කොහොමද වෙන්නේ කියන එක ගැන. එතකොට ඔයාලා එක්කම කතා කරනවා කොහොමද මේක ස්ටාර්ට් කරන්නේ. එතකොට මගේ එක්ස්පීරියන්ස් එක සහ ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේදී අනිත් කටි එක්ස්පීරියන්ස් එකත් එක්ක කොහොමද මේක ඇත්තටම අපි ස්ටාර්ට් කරන්න ඕනි. ඒ වගේම මොනවද common DevOps tools අපි මේ 2024 සහ 2023 trend වෙච්ච සහ 2024ට ඉස්සරහට ඕන වෙයි කියලා හිතන common DevOps tools ටික මොනවද කියලා අපි කතා කරනවා. ඊට පස්සේ කොහොමද අපි DevOps engineer කෙනෙක් වෙන self study කරන්නේ ඒ වගේ දේවල් ගැන කතා කරනවා සහ source materials කොහොමද හොයාගන්නේ ඉන්ටර්නෙට් එක through ඒ ටික ගැන අපි කතා කරනවා මේ මාතෘකාවේදී. ඊට පස්සේ අපි කතා කරනවා ඇත්තටම DevOps engineer කෙනෙක් වෙන්න ඔයාලට තියෙන skills මොනවද? එතකොට එයා soft skills වෙන්න පුළුවන්. එතකොට එයාට ඕන කරන technical skills තියෙනවා. එතකොට team එකක් එක්ක වැඩ කරනකොට එතකොට customers ලත් එක්ක වැඩ කරනකොට freelancing කරනවා නම් එහෙම ඒ පැත්තට සහ company එකක් ඇතුලේ customers ලා කොහොමද handle කරන්නේ ඒකත් අපි කතා කරනවා skills විදියට. right. ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද incidents manage කරන්න සහ කොහොමද incident එකක් ආවම manage කරගන්නේ කියලා හරියට. ඊට පස්සේ අපි කතා කරනවා ඇයි all technical skills විතරක්ම වැදගත් වෙන්නේ නැති. කියන්නේ technical skills වලින් විතරක්ම ඔයාලට මේ job role එක ඉස්සරහට යන්න බැරි සහ ඔයාලට soft skills කියන දේවල් ඇයි වැදගත් වෙන්නේ කියලාත් අපි කතා කරනවා. right. ඊට පස්සේ අපි කතා කරනවා cloud computing ගැන. මොකක්ද cloud computing කියන්නේ? කොහොමද cloud computing ආවේ මේ industry එකට? එතකොට ඒකත් එක්ක DevOps වල තියෙන සම්බන්ධය මොකක්ද? එතකොට අද ලෝකෙ කොහොමද cloud computing එක වෙනස් වෙලා තියෙන්නේ ඉස්සරත් එක්ක බලනකොට. ඊට පස්සේ main cloud vendors ලා ගැන කතා කරනවා. එතනින් එහාට අපි කතා කරනවා මේ practically අපි අර main cloud vendors ලාත් එක්ක කොහොමද වැඩ කරන්නේ සහ ඒ වගේ තියෙන tools එතකොට ඒ වගේ තියෙන වෙනම technologies and specific features මොනවද ඒ දේවල් අපි කතා කරනවා මෙතනදී. right. ඊට පස්සේ අපි බලනවා මොකක්ද networking. ඒ කියන්නේ networking කියන එක DevOps character එකට. ඒ කියන්නේ DevOps කියන role එකට ගොඩක් වැදගත් දෙයක්. එතකොට කොහොමද DevOps වලට networking use වෙන්නේ සහ ඒ දේවල් කොහොමද අපි මෙතනදී apply කරන්නේ කියන එක අපි කතා කරනවා. එතකොට මෙතනදී ISO SI model එක ගැන අපි ඉස්සල්ලාම අවබෝධ කරගන්න ඕනේ මොකක්ද මේක කියලා. ඊට පස්සේ firewalls and internet protocols මොනවද තියෙන්නේ. එතකොට Cisco එකත් එක්ක අපිට කොහොමද මේ දේවල් gather කරගන්න පුළුවන් වෙන්නේ ඒක අපි කතා කරනවා. ඊට පස්සේ කොහොමද network issue එකක් આવුත් troubleshoot කරගන්නේ. අන්න ඒක ගොඩක් වැදගත්. ඒව ගැන අපි කතා කරනවා troubleshooting පැත්ත ගැන. ඊට පස්සේ අපි කතා කරනවා DNS, subnetting, SSL, එතකොට HTTP response codes මොනවද මේ networking වලට ඕන වෙන ඒ දේවල් අපි කතා කරනවා මෙතනදී. ඊට පස්සේ අපි කතා කරනවා access control list and network access control කියන දේවල් ගැන අපි කතා කරනවා මේ networking වලදී. එතකොට මෙතනදී සාමාන්‍යයෙන් practical පැත්ත සහ සාමාන්‍යයෙන් අපිට theory පැත්ත කියන දෙකම අපි මෙතනදී cover කරන්න බලාපොරොත්තු වෙනවා. right.
ඊට පස්සේ අපි කතා කරනවා source code management. අනිවාර්යෙන්ම DevOps engineer කෙනෙක් දැනගෙන ඉන්න ඕනේ source code management කියන දේ ගැන. එතකොට මොකක්ද SCM එකක් කියන්නේ? එතකොට ඉස්සර කොහොමද source code manage කරේ සහ අද මේ දැන් වර්තමානයේ කොහොමද source code management සිද්ධ වෙන්නේ හරියටම? ඊට පස්සේ අපි කතා කරනවා දැනට තියෙන tools and platforms මේකට ගොඩක්ම use වෙන මේ වෙනකොට ලෝකේ. එතකොට ඊට පස්සේ අපි Git එක ස්පෙસિෆිකලි කතා කරනවා මොකද ඒක තමයි ගොඩක්ම ලෝකේ use වෙන්නේ Git එක. ඊට පස්සේ අපි Git SCM tools ගැන කතා කරනවා. ඊට පස්සේ අපි GitHub, Azure DevOps and Gitbucket වගේ දේවල් වල deep dive එකක් යනවා කොහොමද ඒවත් එක්ක වැඩ කරන්නේ මොනවද තියෙන features and අපිට ඒ වගේ තියෙන වෙනස්කම් මොනවද කියන දේවල් අපි කතා කරනවා මේ session එකේදී source code management වලදී. ඊට පස්සේ අපි කතා කරනවා microservices ගැන. DevOps කියන role එක හැදෙන්න main point එකක් වුණා විශේෂයෙන්ම agile methodology එක සහ microservice. එතකොට monolithic vs microservice කියන්නේ මොකක්ද? එතකොට ඇයි මේ ලෝකේ ගොඩක්ම monolithic applications වලින් එහාට ගිහින් දැන් ගොඩක්ම microservice based application පැත්තට යන්නේ? ඊට පස්සේ මේකේ තියෙන වාසි සහ අවාසි දෙපැත්තක් තියෙන ඕනම දෙයක. එතකොට ඒක ගැන අපි කතා කරනවා microservice වලදී. ඊට පස්සේ agile සහ microservice මම ඉස්සෙල්ලා කිව්වා වගේ agile සහ microservice වල combination එක කොහොමද සිද්ධ වෙන්නේ? අන්න ඒකත් අපි මෙතනදී කතා කරනවා. ඊට පස්සේ අපි microservice ගැන ස්ටඩි එකක් කරනවා. ඊට පස්සේ අපි DevOps tools and technologies ගැන deep dive එකක් යනවා. එතකොට මෙතනදී අපිට cover කරන්න ගොඩක් tools තියෙනවා. මම මෙතන ටිකක් mention කරලා තියෙනවා Docker, Podman, එතකොට තියෙනවා Kubernetes ගැන කතා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. එතකොට STO තියෙනවා. service mesh manipulations වලට එහෙම නැත්නම් engine next mesh එක තියෙනවා. ඊට පස්සේ අපිට කතා කරන්න ඕනේ tools තියෙන automation CI/CD tools කියලා ඔයාලා අහලා ඇති. ඒ වගේ Jenkins, Azure DevOps වල එතකොට GitHub Actions, Circle CI වගේ tools ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ Argo CD වගේ tools ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට ඕනෙම කරන දේ තමයි scripting කියන එක. එතකොට YAML, එතකොට bash scripting, shell scripting වගේ දේවල් අපි මෙතනදී කතා කරනවා. ඊට පස්සේ groovy scripting ගැන කතා කරනවා. ඊට පස්සේ අපිට SSH කරන්න ඕනේ වෙන tools මොනවද? එතකොට අපිට file share කරගන්න ඕන නම් අපි VM එකක් එක්ක අපි වැඩ කරන ඒවා කොහොමද අපි කරන්නේ? අන්න ඒ වගේ දේවල් මෙතනදී කතා කරනවා. ඊට පස්සේ අපි මේ කතා කරන හැම tool එකකම practical theory කරනවා. ඒ වගේම practically අපි කොහොමද ඒවා ඇත්තටම ලෝකේ apply වෙන්නේ කියන එක practically අපි apply කරලා බලනවා. ඒත් එක්කම ඔයාලට self study guides, ඒ වගේම assignments, ඒ වගේ දේවල් ඔයාලට මේකෙදි හම්බ වෙනවා. ඊට පස්සේ අපි කතා කරනවා API සහ API management ගැන. එතකොට ඇත්තටම අපි ඉස්සෙල්ලාම අවබෝධ කරගන්න ඕනේ තමයි මොකක්ද API එකක් කියන්නේ. එතකොට what is API? එතකොට API management කියන්නේ මොකක්ද? කොහොමද API හදන්නේ? අන්න ඒ වගේ tools ගැන කතා කරනවා. වගේම API කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා access management ගැන. DevOps engineer කෙනෙක් විදිහට ඔයාලට තියෙන responsibilities එක මේක ගොඩක් වැදගත් point එකක් වෙනවා. එතකොට access management කියන්නේ මොකක්ද? කොහොමද ඒක කරන්නේ? ඊට පස්සේ SSO, එතකොට SAML authentication කියන්නේ මොකක්ද? එතකොට අපි කොහොමද ඒවා practically කරන්නේ? ඒ වගේ දේවල් අපි කතා කරනවා. ඊට පස්සේ authentication and authorization කියන දෙකේ වෙනස මොකක්ද? එතකොට ඒවා කොහොමද apply වෙන්නේ මේ ලෝකේ applications වලට? DevOps engineer කෙනෙක්ට මොකක්ද මේකෙන් තියෙන මේකේ තියෙන responsibility මොකක්ද කියලා අපි කතා කරනවා. ඊට පස්සේ RBAC, Auth0 වගේ platforms ගැන කතා කරනවා. RBAC කියන්නේ මේකක්, Auth0 කියන්නේ platform එකක්. එතකොට ඔය වගේ දේවල් ගැන කතා කරනවා. ඊට පස්සේ අපි practically SSO integration එකක් වගේ දෙයක් කරලා අපි authentication and authorization වෙන්නේ කොහොමද කියලාත් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා මේ course එකේ content එක ඇතුලේ. ඊට පස්සේ අපිට වැදගත් දෙයක් තියෙනවා automation. Yes. ගොඩක්ම DevOps කියන එක යන්නෙම development plus operation. එතකොට ඒකේ ගොඩක් දේවල් automate කරන, streamline කරන එක මේ development process එක. ඒ වගේ දේවල් ගොඩක් මෙතනදී focus වෙනවා. එතකොට automation කියන දේ අනිවාර්යයෙන්ම අපිට ඕනේ වෙනවා. එතකොට මොකක්ද මේ automation කියලා අපි මෙතනදී කතා කරන්නේ. ඒක ඉස්සෙල්ලා අපි අවබෝධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරන්න ඕනේ කොහොමද DevOps වල automation කියන එක සිද්ධ වෙන්නේ. මොකද ගොඩක් industries තියෙනවා මේක. එතකොට අපි මෙතනදී focus කරන්නේ DevOps වල automation කොහොමද වෙන්නේ කියන එක ගැන. ඊට පස්සේ CI/CD automations ගැන කතා කරනවා. ඊට පස්සේ automation tools and technologies මොනවද දැනට use වෙන්නේ සහ මොනවද අපිට use කරන්න පුළුවන් කියන දේවල් ගැන අපි කතා කරනවා. ඊට පස්සේ
ප්‍රැක්ටිකලි අපි කරලා බලමු ඔටෝමේෂන්ස් දෙක තුනක් කොහොමද මේක කරන්නේ කියන එක ගැන. ඊට පස්සේ අපි කතා කරනවා මොනිටරින් ගැන. yes අනිවාර්යයෙන්ම DevOps process එකේ අන්තිම phase එක තමයි මොනිටරින් කියන්නේ. එතකොට මොනිටරින් කියන දේ අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන දෙයක්. ඉතින් අපි මොනිටරින් ගැන කතා කරනවා. මොනිටරින් වලදී ඇයි මොනිටරින් කියන දේ වැදගත් වෙන්නේ? දැන් මම මෙතනදී කියනවා ඒක ගොඩක් ඉම්පෝටන්ට්. බට් අපි කතා කරමු ඇයි ඒක ඇත්තටම ඉම්පෝටන්ට් වෙන්නේ කියලා course එකේ ඇතුළේදී. ඊට පස්සේ අපි කතා කරනවා DevOps වලයි මොනිටරින් වලයි තියෙන සම්බන්ධතාවය මොකක්ද කියලා. මොකද මොනිටරින් කියන එක එක තැන්වල යූස් වෙනවා. බට් DevOps වලට මොකද්ද මොනිටරින් එක්ක තියෙන සම්බන්ධතාවය? ඒකත් අපි කතා කරමු. ඊට පස්සේ මොනිටරින් tools මොනවද? ඒවා අපි බලමු. මේවා configure කරලා Kubernetes එක්ක සහ තවත් අපි යූස් කරන VMs එක කොහොමද අපිට logs ගන්න පුළුවන්, monitor කරන්න පුළුවන්, කොහොමද අපිට මොකක් හරි issue එකක් ආවම මේක හරියට monitor කරගෙන ඉඳලා ඒකට remediation steps ගන්න පුළුවන් කොහොමද කියලා අපි කතා කරමු මේ course එකේ content එක ඇතුළේ. ඊට පස්සේ අපි කතා කරනවා GitOps ගැන. yes මේකත් automation වලට ගොඩක් වැදගත් වෙනවා. මොකක්ද GitOps කියන්නේ? එතකොට infrastructure as code and GitOps කියන එකේ මොකක්ද තියෙන සම්බන්ධතාවය? එතකොට ඇයි මේ GitOps use වෙන්නේ සහ GitOps කොහෙද use වෙන්නේ, මොන වගේ දේවල් වලටද අපිට use කරන්න පුළුවන් වෙන්නේ? ඊට පස්සේ අපිට tools ටිකක් තියෙනවා අපිට කතා කරන්න ISE වලට සහ GitOps වලට use වෙන. ඉතින් ඒ දේවල් තමයි මෙතන Terraform, Chef, Puppet and Ansible වගේ දේවල් ගැන අපි මෙතනදී කතා කරනවා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙනවා development, security and operation කියන තුනම එකතු කරලා DevSecOps කියලා role එකක් තියෙනවා. වගේම මේක DevOps engineer කෙනෙක්ටත් ගොඩක් වැදගත් වෙනවා. ඔයාලගේ DevOps life cycle එක secure කරන්න. ඉතින් අපි ඊක ගැන කතා කරන ඇයි අතනම security ඕනේ වෙන්නේ DevOps engineer කෙනෙක්ට කියන එක ගැන. ඒ වගේම අපි කතා කරනවා කොහෙටද මේ DevOps security කියන එක apply කරන්න තියෙන්නේ මේ. අපි DevOps කරනකොට DevOps engineer කෙනෙක්ගේ role එක විතරක් අපිට බලන්න ඕනේද? එහෙම නැත්නම් security කියන එකත් අපි අත්‍තරම focus කරනවා නම් කොහෙටද අපි focus කරන්න ඕනේ? සහ security කියන එක කොහෙටද apply කරන්න ඕනේ කියන එක ගැන අපි කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා basically cloud security ගැන. මේ වගේ in depth යන්න බෑ මේ course එක ඇතුළේදී. අපි basic දේවල් ටික කතා කරනවා. ඊට පස්සේ අපි deep dive කරනවා DevSecOps ගැන. මොකක්ද මේක වෙන්නේ සහ මොන වගේ දේවල්ද අපිට මෙතනදී apply කරන්න පුළුවන්කම තියෙන්නේ කියලා. right. ඊට පස්සේ අපි කතා කරමු මේ course එක ඔයාලා තෝරගන්නවා නම් මොනවද ඔයාලට තියෙන benefits කියලා. මම ඉස්සලා වීඩියෝ එකේදීත් මම මේක ගැන කිව්වා. but මම මෙතනදී mention කරනවා මේකේ හොඳ well developed content එකක් තියෙනවා. ඔයාලට තේරෙනවා ඇති ඔයාලා DevOps engineer කෙනෙක් විදිහට ඉස්සරහට යනකොට ඕනේ වෙන ඔක්කොම දේවල් ටික මෙතනදී මේ course content එකේ අන්තර්ගත වෙනවා. ඊට පස්සේ මේක ශ්‍රී ලංකන් audience එකකට තමයි develop කරලා තියෙන්නේ. ඒ වගේම මේක ඔයාලට වෙන රටක ගිහින් apply කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. මම mainly focus කරේ ඇත්තටම ලංකාවේ තියෙන mindset එක අරගෙන කොහොමද මෙයාලා මේක ගැන හිතාගෙන ඉන්නේ සහ මේක කොහොමද වෙනස් වෙන්න ඕනේ කියන තැන් ටික ඔක්කොම ගැදර කරලා ඒක හරි අවබෝධයක් දෙන්න සහ ඒ දේවල් ඉගෙනගෙන ඔයාලට ලංකාවේ වගේ වෙන රටකට ගිහින් apply කරන්න පුළුවන් level එකකට තමයි මේ course එක මම හදලා design කරලා තියෙන්නේ. ඊට පස්සේ විශේෂයෙන් කියන්න ඕන දේ තමයි මම මුල් කාලේදී DevOps ඉගෙන ගන්නකොට මට හම්බුනේ නැහැ හොඳ DevOps course එකක් but in සිංහල. ඉංග්‍රීසි වලින් ඕන තරම් තියෙනවා yes. හැබැයි සිංහලෙන් මට හම්බුනේ නැහැ. දැන් ලංකාවේ සිංහලෙන් ගොඩක් කමියුනිකේෂන් වෙන්නේ. එතකොට සිංහලෙන් මොන හරි දෙයක් කියලා දෙනවා නම් ඒකෙන් ඔයාලට ලොකු දෙයක් ගැදර කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම තීරණය කරා මේක සිංහලෙන් කරන්න. ඔයාලා කවුරු හරි රික්වෙස්ට් කරනවා නම් මේක ඉංග්‍රීසි වලින් ඕනේ කියලා yes මට ඒකත් කරන්න පුළුවන්. however මම මෙතනදී mainly focus කරන්නේ ශ්‍රී ලංකන් audience එක නිසා මම සිංහලෙන් කරන්න තීරණය කරා. ඒ වගේම ඔයාලට Q&As තියෙනවා. ඔයාලට Q&A මගින් questions අහන්න පුළුවන්. අපි Q&A sessions මේ session අපේ course එක ඇතුලේ අපි කරනවා. එතකොට ඔයාලට real time මේක මගින් අහගන්න පුළුවන් මොනවා හරි පැහැදිලි නැති තැනක් තියෙනවනේ. ඊට පස්සේ practical සහ assignments කියන දේවල් වලින් ඔයාලගේ knowledge එක skill එක step එකක් දෙකක් තුනක් වගේ නෙමෙයි ඔයාලට පුළුවන් උපරිමයටම ගන්න මම help කරනවා. වගේම මේ මම හදන content එක ඇතුලේ ඔයාලා උපරිම දෙයක් ගන්න බලාපොරොත්තු වෙයි කියලා මම මේ බලාපොරොත්තුෙන් තමයි මේ course එක පටන් ගන්නෙ. ඉතින්
ඔක්කොම ටික මම කියලා දෙන දේවල් ගැදර් කරගන්න, self study කරන්න, දෙන assignments කරන්න, practical ටික හරියට follow කරන්න. එතකොට ඔයාලට හරි idea එකක් එයි මොකද්ද DevOps කියන්නේ සහ ඔයාලට කොහොමද DevOps engineer කෙනෙක් විදියට හරියට වැඩ කරගන්න පුළුවන් වෙන්නේ කියලා ඉස්සරහට යනකොට. right, so course එක ගැන කියනවා නම් දැන්ම register වෙන්න. මම 27 වෙනිදා තමයි මේක start කරන්නේ. 27 වෙනිදා කියන්නේ ජනවාරි 27. ඉතින් course එකේ මම price එක හදලා තියෙන්නේ 40,000 වලට, ඒ කියන්නේ 40,000ක්. but මේක මම ඉස්සල්ලාම publicly කරන නිසා මේක 15,000කට අඩු කරලා තියෙනවා. but ඒක ජනවාරි batch එකට විතරක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ එක්ක මම මෙතන link එකක් දාලා තියෙනවා, මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා ඔක්කොම details ටික. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ එක්කෝ QR එක ස්කෑන් කරලා ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ link එකට ගිහින් රෙජිස්ටර් වෙන්න පුළුවන්. so ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් yes මාව contact කරගන්න පුළුවන් email එක සහ මගේ phone number එක තියෙනවා, WhatsApp available. so ඒ බලකින් register, right? so ඔයාලට DevOps ඉගෙන ගන්න ඕන නම් හරියටම ඔන්න මම මේ course එක design කරලා තියෙනවා. ඉතින් ඔයාලට එන්න පුළුවන්, ඇවිල්ලා ඒ ටික කරගන්න පුළුවන්. so guys, good luck for your DevOps journey. so let's meet in the course.